Hi friends, ඉතින් DBMS questions video series එකේ 50 වෙනි වීඩියෝ එක තමයි අරගෙන අවිල්ලා තියෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක තමයි මේ අපේ DBMS questions video series එකේ අන්තිම වීඩියෝ එක වෙන්නේ. ඉතින් අපිට question set 50 එක හම්බ වෙලා තියෙනවා. ඉතින් 50 එකේදී අපිට කියලා තියෙන්නේ අපි කලින් වීඩියෝස් වලදී කතා කරපු රණබිම DB එක එහෙම නැත්නම් රණබිම SCH DB එකේ තවත් කොටසක් තවත් part එකක් අපිට කරන්න තියෙන ඉතින් මේකදී අපිට කරන්න තියෙන්නේ අපිට පළවෙනි ක්වෙස්චන් එක දීලා තියෙනවා අපි ඒක කියවලා බලමු මොකක්ද කරන්න තියෙන්නේ කියලා. After installing the operating system on the computer, the software was reinstalled. All previous data needs to be restored in the database. To do this, use the previous created Runabim SHDB backup file. Create the required restore query. ඉතින් අපිට මතකයි කලින් වීඩියෝ එකේදී 49 වෙනි වීඩියෝ එකේදී කිව්වා සිස්ටම් එකට වෛරස් එකක් ගිහිල්ලා අපිට බෑකප් එකක් හදලා තියාගන්න කියලා අපේ ඩේටාබේස් එකේ. ඉතින් අපි බෑකප් එකක් හදාගත්තා. ඉතින් මේ බෑකප් එක අපේ අලුත් සිස්ටම් එකේ ඉන්ස්ටෝල් කරගන්න හැටි එහෙම නැත්නම් රීස්ටෝර් කරගන්න හැටි තමයි මේ වීඩියෝ එකේදී පෙන්වන්න තියෙන්නේ කොහොමද අපිට ඒකට අවශ්‍ය SQL query එක ලියාගන්න කියලා. ඉතින් අපි මේකට command prompt එක තමයි පාවිච්චි කරන්නේ. අපි cmd කියලා search කරගත්තාට පස්සේ අපේ start එකේ මේ විදිහට අපිට command prompt එක හොයාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට command prompt එක open කරගත්තාට පස්සේ අපි කලින් විදිහටම යන්න ඕනේ කලින් location එකට අපේ MySQL install කරලා තියෙන. ඉතින් මම මේ විදිහට back වෙනවා. ඉතින් ඊළඟට අපි යන්න ඕනේ අපේ program files වලට. ඉතින් program files වලට ගියාට පස්සේ MySQL කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ MySQL server කියන server 8.0 කියන එකට තමයි ඊළඟට අපි යන්න ඕනේ. ඉතින් මේකට ගියාට පස්සේ අපි යන්න ඕනේ මේ folder එක ඇතුලේ තියෙන bin එකට, bin කියන folder එකට. ඉතින් bin කියන folder එකට ගියාට පස්සේ අපිට පුළුවන් අපේ query එක ලියා ගන්න. ඉතින් අපි කලින් MySQL dump කියන එක තමයි පාවිච්චි කරේ. දැන් අපි මේක restore කරන්න අවශ්‍ය නිසා MySQL කියලා තමයි දෙන්නේ. ඉතින් අපි username එක දෙනවා root. ඊට පස්සේ අපේ password එක දෙනවා. අපි password එක ඊළඟට enter කරන්න ඕනේ මේ query එක execute වෙද්දී. ඉතින් runabim SCHDB එකට තමයි අපි මේ විදිහට restore කරන්නේ. ඉතින් අපි කලින් මෙන්න මේ විදිහේ greater than mark එකක් add කරගත්තා. අපි දැන් less than mark එකක් තමයි add කරගන්න ඕනේ. මොකද අපේ file එකෙන් අනිත් පැත්තට අපි ඊළඟට දෙනවා මේ අපේ file එක backup file එකේ තියෙන location එක. ඒකෙන් අනිත් පැත්තට තමයි එන්න ඕනේ. ඒකෙන් ඉඳලා අපේ database එකට තමයි එන්න ඕනේ. ඒකෙන් ඉඳලා අපි අනිත් පැත්තට තමයි අපේ mark එක add කරගන්න. ඉතින් මම මේ විදිහට මේ file එක තියෙන location එක ගන්නවා අපේ backup file එක තියෙන මේ විදිහට මෙතනින් එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ආපහු බෑක්ස්ලෑෂ් එකක් ඇඩ් කරගෙන අපේ ෆයිල් එකේ නම දෙන්න ඕනේ. ඉතින් මේ විදිහට ෆයිල් එකේ නම දුන්නට පස්සේ අපිට පුළුවන් මේක එක්සිකියුට් කරගන්න, රන් කරගන්න. ඊට පස්සේ අපේ database එක restore වෙනවා. ඉතින් අපිට දැන් මෙතනින් password එක දෙන්න ඕනේ. මම කලින් කිව්ව විදිහට ඉතින් මේ විදිහට password එක දුන්නාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපිට කිසිම error එකක් වෙන්නේ නැතුව අපේ command එක execute වුණා, අපේ query එක execute වුණා. ඉතින් ඒ කියන්නේ අපේ database එක restore වුණා කියන එක. ඉතින් මේ විදිහට තමයි අපේ question set 50 එකත් ඉවර වෙන්නේ. අපේ DBMS මුළු questions video series එකම මේ වීඩියෝ එකෙන් ඉවර වෙනවා.